හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්න channel එකට ඔන්න අද වීඩියෝ එකක් අරන් ආවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මේ ට්‍රාන්සිස්ටර් එක පාවිච්චි කරලා adjustable voltage regulator එකක් හදාගන්න විදිය. ඊට පස්සේ අපිට මේ ටික ඕන මේකට තව කම්බි ගෑලි ටිකක් අපි යම් වීඩියෝ එකට ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔයගොල්ලෝගේ ෆෑන් එකකට එතකොට ලයිට් එකකට ඕනම අයිටම් එකකට මේක හයි කරගන්න. ඊට පස්සේ මම මේක තියාගන්නම් මේක අනිත් පැත්ත ගහලා මේ විදිහට. එතකොට ලේසි. හොඳයි මම ඉස්සෙල්ලම මේක මේ විදිහට පාස්ස ගන්නම්. වොලියුම් කන්ට්‍රෝල් එකේ පළවෙනි පින් එක අපි පාස් කරන්නේ ට්‍රාන්සිස්ටරේ තුන්වෙනි පින් එකට. හොඳින් බලා ගන්න. මම තා පොඩ්ඩක් මේක මැදට කරන්න ඕගොල්ලන්ට පැහැදිලි නැති වෙයි සමහරක් වෙලාවට. හරි ඊට පස්සේ මේක වොලියුම් කන්ට්‍රෝල් එකේ අන්තිම පින් එක සෙට් වෙන්නේ ට්‍රාන්සිස්ටරේ මැද පින් එකට. හොඳයි ඔයගොල්ලන්ට මේකට CIK වොලියුම් කන්ට්‍රෝල් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ට්‍රාන්සිස්ටරේට C නම්බර් ඕන එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ වොලියුම් කන්ට්‍රෝල් එකේ දෙවෙනි පින් එක යනවා කෙලින්ම ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එකට. ඉතින් මේක ඕනම කෙනෙක්ට හදාගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ අපි බලමු මේකට වෝල්ටේජ් දීලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හොඳයි අපි ඊට පස්සේ මේකට පවර් දෙමු. පවර් දෙන්නත් කලින් අපි ගමු මල්ටිමීටර් එකක්. මල්ටිමීටර් එක අරගෙන අපි මේකට පාස්ස ගනිමු බල්බ් එකක්. වෝල්ට් 12 බල්බ් එකක් මේක. ඉතින් මේකට 12 වෝල්ටේජ් තමයි දෙන්නේ මම දැන්. ඇම්පියර් 5ක ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙන 12 වෝල්ටේජ්. හොඳයි මල්ටිමීටරේ ඍණ වයර් එකයි මල්ටිමීටරේ ඍණ වයර් එක අපි ගමු. මේක තමයි ට්‍රාන්ස්ෆෝමරේ ඍණ එක. ඒකයි ඊට පස්සේ බල්බේ ඍණ එකයි මම මේ විදිහට මේකට අමුණ ගන්නවා.
හොඳයි ඊට පස්සේ අපි බලමු මේකේ වොලියුම් එකේ අඩු කරමු. අඩු කරලා මේකට ධන සප්ලයි එක දෙනවා මම. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක මේ විදිහට ටිකෙන් ටික වැඩි කරන්න. ඔයගොල්ලන්ට පේන ඇති බල්බේ ලාවට පත්තු වෙලා තියෙනවා. ඉතින් මේක 12 වෝල්ට් බල්බයක් හින්දා තමයි මේ ලාවට පත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් ගන්න පුළුවන් උපරිම බලමු අපි තව අඩු කරලා. ඔන්න දැන් ඇත්තරම නැති වුණා. ඉතින් දශම ගණන් පවා මේකෙන් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔයගොල්ලන්ට පේනවා ඇති. මම මේක කරකවද්දි වෝල්ටේජ් ටික වැඩි වෙනවා. ඒත් එක්කම මම මෙතන ලයිට් එකක් තියෙන ලයිට් එක ඕෆ් කරගන්නම්. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. මම ආයි ටිකක් අඩු කරන්නම් මේක. දැන් මේ බල්බ් එක පත්තු වෙන්නේ වෝල්ට් 2.1. ඊට පස්සේ වෝල්ට් 1ට බැස්සුවොත් දැක්ක නේද ඔයගොල්ලන්ට 4ඩයි පේන්නේ. තව ටිකක් අඩු කරපුවම වෝල්ටේජ් 1ටම මේව කරපුවම නැත්තරම නැති වෙනවා. ඉතින් අපි බලමු වෝල්ටේජ් 5 මේක වැඩ කරන විදිය. වෝල්ටේජ් 5ට ඔච්චරයි. ඊට පස්සේ අපි 12 වෝල්ට් අරන් ගියොත් ওই ගාන තමයි පත්තු වෙන්නේ. ඉතින් මෙච්චර ගොඩක් එළිය පත්තු වෙන්නේ මේකේ 15ක් තියෙන නිසා. හරිනම් සාමාන්‍යයෙන් 12 වෝල්ට් තියෙනකොට ඔන්න ඔය ගාන තමයි පත්තු වෙන්න ඕන. ඔන්න ඔහොම තමයි adjustable voltage regulator එකක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. මම ආයි පැසරයක් පෙන්නන්නම් මේක. පළවෙනි පින් එකට යනවා කෙලින්ම ට්‍රාන්සිස්ටරේ තුන්වෙනි පින් එක. දෙවෙනි පින් එකට යනවා ට්‍රාන්සිස්ටරේ පළවෙනි පින් එක. වොලියුම් කන්ට්‍රෝල් එකේ තුන්වෙනි පින් එකට යනවා ට්‍රාන්සිස්ටරේ මැද එක. හොඳයි ඊට පස්සේ අපි මේකට පෑන් එකක් ගහලා බලමු. ඉතින් මේකට ඍණ වෝල්ටේජ් කීයක්වත් හයි වෙන්නේ නැහැ. මේ මුකුත් හයි වෙන්නේ නැහැ ඍණ වෝල්ටේජ්. පෑන් එකේ ධන වයර් එක මම මේකට පාස්සන්නම්. හොඳයි ඊට පස්සේ අපිට තියෙන්නේ මේකට ඍණ දීලා මේක මෙහෙන් අඩු කරගෙන මම මල්ටිමීටරය අයින් කරගන්නම්. හොඳයි අපි දැන් බලමු ටික ටික වැඩි කරලා ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි වෙන හැටි. ඉතින් මේකේ ස්පීඩ් එක ඔයගොල්ලන්ට කැමති ගානකට අඩු වැඩි කරගන්න පුළුවන් මේකෙන්. මම පරිම try එකක් දෙන්නම් මේක තට්ට කැරකෙන වේගෙන් හිමීට කරකවන්න. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති ගොඩාක්ම හිමින් තමයි කැරකෙන්නේ.
ඉතින් ඔය ගානට වෙනකම් මේකෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. සුපිරිම power regulator එකක් තමයි adjustable regulator එකක් තමයි මේක. දැන් පේන ඇති හොඳටම ඔයගොල්ලන්ට ගොඩක් අඩු වෙන වෝල්ටේජ් එක තමයි මේ කැරකෙන්නේ. ඉතින් මේක full දැම්මොත් ඔයගොල්ලන්ට ඇහෙන ඇති සද්දේ සුපිරිම අයිටම් එකක් තමයි මේක. වෝල්ටේජ් 30ක් විතර වෙනකම් මේක ගන්න පුළුවන්. හොඳයි එහෙනම් මම ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් නැවත හමුවෙමු.